आयुभवन अद देदहस विसी देखे दिसंबर विसी बनीदा अंगहरु आद अपट ऐ मेहम करान्ने अपट सिद्ध बने अयुक्ति असाधारण गेन कौद कथा करान्ने विश्वविद्यालय प्रजाव विश्वविद्यालय गुरुवरुण सा विश्वविद्यालय शिष्यन मेरठे अयुक्ति असाधार नत्व संबंध कथा नकलो खाऊद कथा करने वसंत मुदलिगे हरियाकार चोदनावकत यटत्वने नेतुव हितु मनापसे मेयाकारेन वेलिकट बंदनागारे थबागन सिटीमा मेरठे समस्त तरुण प्रजावटत मेरठे समस्त रटवासींटत करन्नावु अपहास्य बव मे खल्यट अपि नवतवरक अवधारणे प्रकाश करनो आचार्य महिम मेंडिस डॉक्टर महिम मेंडिस फूटा राजकोल्लेक तमाई फूटा मगर फूटो दन्ने फूटा द फेडरेशन ऑफ यूनिवर्सिटी टीचर्स Association හරිනේ ෆූටා ෆූටා කියන්නේ මේ මොහොතට අදාළව ගෝඨා රනින් ජංගි අරගලේ ප්‍රධාන මෙහෙයුම් මධ්‍යස්ථානයක් ගෝඨා රනින් මතකනේ ගෝඨා මොකෝ රනින් මොකෝ ගෝඨා රනින් බලහුව මාරුව කෙරෙව්වා අනුරු කුමාර සෙල්ලෙන්ස් නිසානායක ජවිපේ මාලිමා නායක නුගේ කොටදී ඒ බබ නිල වශයෙන් ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් විදේශ කටයුතු පිළිබඳ තරව කාර්යයට වික්ටෝරියා නූලන්ට ප්‍රකාශ කළේය චාපෝන් ජියෝ පොලිටික්ස් ගෝටා ගෝ හෝම් මිරිහානෙන් පටන් ගත්තේ වැඩසටහන් සිය ගණනක් පුරාවට අපි පුරෝකථනය කෙරුවා ගණන් හදලා පෙන්නුවා ඊළඟට සිද්ධ වෙන්නේ යන්නේ මේකයි කියලා දැන් මොකද සිද්ධ වෙන්නේ මේ ෆූට කාර්යා හුරුබුහුටි කට හැකර කොල්ලා आचार्य महिम मेंडिस मुको मे के मैन ये सैट यान वरिक बंधनागार रटवेणी दुग्घट विधि बरपतल वेडू रिमा बहरे असंत मुदलिगे बलन असंत मुदलिगे बलन दुख सप बला मुको मे कर जनमाध्य रिला नटुमक निर्माण करबिधान मे पत्ते डॉक्टर महिम मेंडिस सेट करगन बहिन्व मैन विवृत विश्वविद्यालय नावल तव सेट क्यानो फूट सेट जनमाध्य एलिट बलाकरवा वॉइस कट गु मोकुद सेट कर ली जनमाध्य मेहंगवनवा मुंगन कोटव प्रवृत्ति निष्पादने करान मुखद प्रवृत्ति त्रस्तवादी वेलक्वी मे फनत यटते दिनकाल वकवाणुअक्नोमति निश्चित चोदनावाक्नोमति अंतर्विश्वविद्यालय शिष्य बलमंडले कंदवुं कर वसंत मुदलिगे रिमान भारे त्यागरिन्नो कैगाल कियनकोट कथाव मिनु सुंडे अत्तकिल हितेनो अंतरे कोल्लंगे केल्लंगे पसपत्तवल रत् वेनो गम्मले नम्मल तातल एंदिवत नेतुव कोलंब दुवगने इन कल्पना करनो ए विदरक नम्मद उत्तुर नगिनिट गिनि तियनो දෙමළ භාෂාවෙන් ඉංග්‍රීසි භාෂාවෙන් PTA ත්‍රස්තවාදී වැලැක්වීම පනත ත්‍රස්ත පනත කියලත් මුන් කියනවා අහෝසි කරනු වසන්ත මුදලිගි ගල්වැව සිරිධම්ම හිමි නිදහස් කරනු කියලා තේ බෝඩ් වල තියෙනවා නිදහස් කරා ගල්වැව සිරිධම්ම හිමි වසන්ත මුදලිගි තියාගෙන තොරම්බල් කරන මොකටද මේ ජනමනස සකස් කරලා රට තුල ත්‍රස්තවාදී වැලැක්වීම පනතට එරෙහිව විරෝධයක් निर्माण कर ला ये संधा वसंत मुदुलिगे व तुरंबल कर ला हुरताल कर ला उम्मा दीदी त्यागनी दला त्रस्तवादी वलक्मी पनतर केलिन व्यवस्था कुमांतर ने समांतर सर्वपाक्षिक समूलु मे विलावे मे गन मे अध्यात्म कर्मी मे अध्यात्म के लला बकने पीटपत त्यागनी न मे से मत स्क्रिप्ट एवा सम्मत कर गन तीन जनमत विचारने के टियान सिद्ध उनुत व्यवस्था कुमार अदाल रट सूदान जनमाध्य रिला नट नटल रट इकपेट तुकना मुनपेद त्रस्तवादे वेलाकनी पनत
එපා හකුලා ගන්න මිනිස්සු දන්නේ නැහැ මොකද්ද කියලා වසන්ත මොදලිගේව ප්‍රවර්ධනය කරලා මෑන් ගැන කියලා කෙකර ගාලා තමයි අර කතාව කියන්නේ වසන්ත මොදලිගේ පෙන්නලා ශ්‍රී ලාංකේය රාජ්‍යයට එරෙහි කළු කුමන්ත්‍රණේ කොටසක් හැටියට ත්‍රස්තවාදයෙන් පනත අහුසු කළා දාන දැන් මොකද්ද ත්‍රස්තවාදී වැලැක්වීම පනතේ ප්‍රශ්නේ අපි එක දිගටම කතා කරනවානේ ප්‍රශ්න දෙකක් තියෙනවා එකක් දෙමළ ඩයස්පෝරාව කියනවා දෙමළ ඩයස්පෝරාව ජංගි අරගලේ ප්‍රධාන මෙහෙයුම් බලකායක් උන් කියනවා ඇමරිකාව එංගලන්තේ එක්සත් රාජධානී ඉන්දියාව තොරම්බල් කර කර උන් එක ඩීල් දදා උන්ගේ කළු දේශපාලන ක්‍රියාකාරකම් වලට මුන් සම්බන්ධයි කවුද දෙමළ ඩයස්පෝරා වේතිය දැන් අපේ පරයන්ට පරට්ටියන්ට ජනමාධ්‍ය වලටත් කියලා දෙමළ ඩයස්පෝරා කියන්නේ පාළු ඩයස්පෝරා කියන්නලු උන්ගේ හිතේ අපි බබ්බු කියලා බබ්බු තමයි බට් බබ්බුම නෙමෙයි කොහොම හරි දෙමළ ඩයස්පෝරාව කියනවා ත්‍රස්තවාදී වැලකින් පනත අහුසි කරලා රිමාන්ඩ් භාරයේ සිටින අපි ප්‍රමාණි දන්න LTT සැකකරුවන් වහම නිදහස් කරනු කියලා දෙමළ ඩයස්පෝරාවේ පළමු වමනාව ඒ සඳහා සම්බන්තනල විග්නේෂ්වරනල එතකොට තව ඉන්නවා සෙට් එකක් එකපාරට ඔලුවට එන්නෙත් නෑ සුමන්තිරනල තවත් හැච්චපැච් විශාල ප්‍රමාණයක් පාර්ලිමේන්තුව තුල පාර්ලිමේන්තුවෙන් පිට ඊළඟට මුස්ලිම් කල්ලි කණ්ඩායම් රවුෆ් හකීම් ඇතුළු ඔහුත් එක්ක වැඩ කරන අපි දන්න නොදන්න බොහෝ දෙනෙක් රිෂාඩ් බදිවුදීන් එකෙක් විතරයි අසත් සාලි තවත් එකෙක් හිස්බුල්ලා සංගව ක්‍රීඩා කරනවා ඔක්කොම එකතු වෙලා දැන් කියනවා ත්‍රස්තවාදී වැලකින් පනත අහෝසි කරනු ඒ කතාව කිව්වම නිකන් හරි නෑ වගේ ඔඩ් වගේ මිනිසුන් හිතනවනේ ආපෝ ඔය හදන්නේ ත්‍රස්තවාදය ආපහු ක්‍රියාත්මක කරන්න එව්වා බෑ වගේ හිතනවනේ ඒ නිසා ත්‍රස්තවාදයේ සමානයි වසන්ත මුදලිගේට එරෙහි රිමාන්ඩ් බහරේ වසන්ත මුදලිගේව නිදහස් කර ගන්නවනේ අපේ කොල්ලා ගෙනල්ලා අපි නලවනවා කුක්කු දෙනවා උම්මා දෙනවා බබන් ඒ කියන්නේ යලි ත්‍රස්තවාදයේ වැලකින් පනත එපා එපාමයි කියලා ජනමනස සකස් කරනවා අධිකරණ අමාත්‍යවරයා විජේදාස රාජපක්ෂ සරපාක්ෂික සම්මුලුව මැද්දේ අවශ්‍ය වැඩ ටික කරගෙන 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 යනවා එක්සත් ජාතික සංවිධානයට එක්සත් ජාතික මාන හිමිකම් කොමිසමට ජිනීවා කළු කල්ලියට යුරෝපා සංගමයට NGOs වලට කාඩිනල් තුමා ඇතුළු කුරුස කල්ලි ගණනාවකට එකට වැඩ කරන වෙනම කළු දේශපාලනය බෝනගේන් අන්තිම කොනේ උන් ඔක්කොම සතුටු කරමින් උන් කියන පරිදිම ත්‍රස්තවාදී වැලකින් පනතර වැඩේ දෙන්න විජේදාස රාජපක්ෂ සූදානමින් ඉන්නවා දැන් කෙරෙමින් තියෙන වැඩ ටික රනිල් ජනාධිපතිවරයා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා යලි රනිල් ප්‍රේමදාස වේදම් සජිත් ප්‍රේමදාස මොකෝ රනිල් ප්‍රේමදාස මොකෝ රනිල් යලි රනිල් ෆොන්සේකා වේනවා සරත් ෆොන්සේකා මොකෝ රනිල් ෆොන්සේකා මොකෝ රනිල් යලි රනිල් පාඨලි රණවක වේනවා රනිල් මොකෝ පාඨලි මොකෝ මේ එකම සෙට් එකක් රාජපක්ෂල කොහොමත් මේ වැඩේ ඉන්නවා රාජ්‍යට එරෙහිව කළු ක්‍රියාන්විතයක් ක්‍රියාත්මක කරනවා අනුර කුමාර සෙල්ලෙන්ස් දිසානායක පාර්ලිමේන්තුව තුල කුමාර රෝගුණරත්නම් පාර්ලිමේන්තුවෙන් පිට අන්තරේ කරපිටින් පෙරට්ටන්ගේ කරපිටින් ජෙප්පන්ගේ කරමිටින් ත්‍රස්තවාදී වැලකින් පනත අහෝසි කරන්න හදයි දෙමළ ඩයස්පෝරාවි උමනාව අංක 1 අංක 2 යලි එයත් අංක 1ක් තමයි ඉදිරියේදී නිදහසේ ජංගි අරගල කරගෙන යන්න ත්‍රස්තවාදී වැලකින් පනත තිබුණොත් යම් මොහොතක කාටගේ අවශ්‍ය වුණොත් ජංගි අරගල මර්ධනය කරන්න මේ පාවිච්චි කරන්න පුළුවන් ඒ නිසා නිදහසේ 2050 දක්වාම ඉඩම් ටික කොල්ල කන ගමනාන්තය දක්වාම වරින් වර උන්ට අවැසි පරිදි ජංගි අරගල තොරම්බල් කරන්න ත්‍රස්තවාදී වැලකින් පනත අහෝසි කරන්න ඕන. ඒ කරදරයක්. අරමුණු දෙකයි. මේ දෙකම එකිනෙකට සම්බන්ධයි. එකිනෙක පරයය යන්නේ නැහැ. දෙකම එක තමයි. ජංගි අරගලේ කොටස් දෙකක්. එතකොට මේ මොහොත වෙනකොට සර්වපාක්ෂික සමුළුව එයි කූට ප්‍රාප්තිය සටහන් කරමින් තියෙන්නේ. 78 විවස්ථාවට කෙලින් අවශ්‍ය වැඩ ටික කරමින් තියෙනවා. ලාල් විජනායක වාර්තාව, රමේෂ් ඩිස්සුල වාර්තාව දැන් මේසේ මත මේ මැද තමයි මේ මහා පරිව පරට්ටිය හොරතල් වෙන් පාර්ලිමේන්තුම එකතු වෙලා පාර්ලිමේන්තුම පිට තමයි ගේම දෙන්නේ රාජ්‍යට එරෙහි රාජ්‍ය ඩීස්ටෙබලයිස් කරන ඩීස්ටෙබලයිසේෂන් ක්‍රියාදාමයේ ක්‍රියාත්මකයි එක දිගටම අපි මේ ගැන කතා කරමින් ඉන්නේ එතකොට ඊට සමාන්තරව ත්‍රස්තවාදී වැලකින් පනත කොහොමද අහුත කරන්න කියන ක්‍රියාත්මක තලයේ තිබෙන ක්‍රියාන්විත ඉදිරියට ගෙනියන්න තමයි
डॉक्टर महिम मेंडिस पार्ट बस्सवान्ने केकरगान्ने वेडिगियन्ने ओय लज्जाय कियन्न महिम मेंडिस हरिणी अमर सूर्यत् एक हुरतल वेनवा हरिणी अमर सूर्यगे फूटा कैल्लक हरिणी अर पैत्तें सजित प्रेमदासगे ओडक्कु इंदगेन सजित प्रेमदासत् एक हुरतल वेनवा सजब कैल्लक मालिमा कैल्लक सजब कैल्लक निका हितन दिबिडी दिबिडी कियन्न बै इतिन एक बिडी तमाय ओक्कोम एकाय निति गन्न तीन पाडम यै हरिणी अमर सूर्य कियन्ने यलि रणिल विक्रमसिंह कियन्ने यलि सजित प्रेमदास कियन्ने यलि हरिणी अमर सूर्य हरिणी अमर सूर्य कियन्ने यलि लाल विजय नायक कियन्ने यलि रणिल विक्रमसिंह कियन्ने यलि गोटाबे राजपक्ष कियन्ने यलि मे ओक्कोम पार्लिमेंतु कुमार गुणरत्नमला कुमार रो गुणरत्नमला पार्लिमेंतु पिट सेल्लम दानकोट पार्लिमेंतु तुल गोठा रणिल जंगी अरगलेट केकर गाने बड़पिनुम गाने उड़ पानी ने वेट्टु दाने ताचे पानी ने चगुड़ पानी ने कौद अनुर कुमार सेलेंस जान है के तो कोट में उक्कोम एकक एकम लब्बक रटटे एरही ए तो कोट फूटा कोल्ला खट्टा हैकर हा दिया पोरी सा दिया डॉक्टर महिम मेंडिस ई मे सेल्लम दाने त्रस्तवादी वेलकिन पनत अहोसि किरीमे क्रियादामे वेगवत् करन्न वसंत मुदुलिगे तोरंबल करन्न वसंत मुदुलिगे पेन्न पेन्न त्रस्तवादी वेलकिन पनतट केलिन्न दैन उत्तुर नगिनहिर देपलातेत बोर्ड रूसकन इन्न उन दन्नेत नै वसंत मुदुलिगे कियन्ने कौद कियला गल्वेव सिरिधम्म हिमि कियन्ने कौद कियला दन्नेत नै पीटीए कीने का दान नहीं थी त्रस्तवादी वेला की पाना था इन्हीं साथ में आपे आहवला आहवला नहीं थी उन्हें आहवला आहवला तुरंत उन्हें के लिए हितागन नहीं थी नहीं ये वाकी बंधनागारे देंग इन्हें उनके ना दास कहते नहीं उन्हें दास करके ना कल्पना करने ऐसी नहीं एलटीटी सरकारों इन सब बोर्ड दूसरे के नहीं ना उनके हिते वसंत मुदली की क्या नहीं किया गालव सिद्धम महिम क्या नहीं किया त्रस्तवादी वेला की पाना था के लिए न पुलवा के लपुगा आपे वैठी का संसंगाल केरना किया केरना था हिरे इन्हें उनकी एलिटे ना एलटीटी कार्य उठी का ये वैडे वे ना इलांगे जंगी अरगल वल्ट अवश्य पशु सकस के इट सामंत्र तमाय व्यवस्था कुमंत्र दिरी टाइम मे सी अलगे ना पे दिखे कथा कर इदिरी तब दूर टत् फूटा कोल्लो के फूट के अन्नी अली हरणी अमर सूर्य गे सिल्लो सिल्लो सिलंकर क्रीडापीठी इकन अवधि सियाल पीली बंदव इतामत्म विधिमत् संवाद गुणगन वोट योजना करना तत्व इतामत्म संकीर्ण එක පරේකුට එක පරට්ටියකට රැවටෙන්නේ නැතු රට වෙනුවෙන් වැඩ කරන්න මහි මෙන්ඩිස්ලව හක්කේ තියලා සෙමාරින්න සූදානම් යල්ලා මේ රටේ මහා ජනතාව එක මිටකට ආවේ නැත්තම් අපි ඉවරයි කෙල්ලම වෙනවා